උදෑසනින්ම කොටුව දුම්රිය ස්ථානයෙන් ගමන් ආරම්භ කරපු අපි අද මේ යන්නේ බොහෝ දෙනෙක් දන්න කියන බොහොම සුන්දර ස්ථානයක් බලන්න. ඉහලකොට්ටි කිව්වම ඉතින් බොහෝ දෙනෙක් දන්නවා මෙහි තිබෙන විශේෂත්වය මොකක්ද කියලා. ඔන්න ඉතින් දන්න නොදන්න හැමෝටම මේ ස්ථානයේ තිබෙන සුන්දරත්වය පෙන්වන්න තමයි මේ සූදානම. ඉතාමත්ම මනස්කාන්ත පරිසරයක පිහිටා තිබෙන මීයන් ඇල්ල බලන්න තමයි අපේ මේ සූදානම. දුම්රියෙන් එනවනම් ඉහලකෝට්ටේ දුම්රිය ස්ථානයෙන් බැහැලා කොළඹ දෙසට ආපසු ටික දුරක් එනකොට මේ ස්ථානය දැක බලා ගන්න පුළුවන්. ඔන්න ඉතින් නිවාඩු පාඩුවේ ඉන්න වෙලාවක net සිත් වසඟ කරගන්න මේ සුන්දරත්වය අත්විඳලා යන්න ඔබටත් පුළුවන්. ඒ වගේම තමයි හැමදාම කියනවා වගේ මේ තැන්වල තිබෙන සුන්දරත්වය ආරක්ෂා කරගන්න එකත් ඔබේ වගකීමක්.